සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා හැම කෙනෙක්ම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට. ඔන්න අද මම කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ YouTube channel එකට හරියන YouTube intro video එක හදාගන්නේ කොහොමද කියන එක ගැන. ඔයාගේ YouTube channel එකේ නම logo එක වගේම ඔයාගේ channel එකේ අනන්‍යතාවය පෙන්වන්න අත්‍යවශ්‍යම දෙයක් තමයි YouTube intro එකක් කියලා කියන්නේ. intro video එක හදාගන්න ඕන ඕගොල්ලෝ දැනටමත් දන්නවා. After Effects Premiere වගේ software එක කරා තමයි අපිට අපේ intro video එක හදාගන්න වෙන්නේ. මම අද කතා කරන්න යන්නේ කොහොමද Premiere After Effects වගේ advanced software එකක් භාවිතා කරන්නේ නැතුව සරලව ඉතාමත් කෙටි කාලයක් තුළ කොහොමද intro video එකක් හදාගන්නේ කියන එක ගැන. ඒකට කලින් කියන්න ඕන ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ වීඩියෝත් එක දිගටම touch එකේ ඉන්න. මම අද මේ intro video එක හදාගන්නේ කොහොමද කියලා දෙන website එක තමයි Pansoid කියලා කියන්නේ. මේ දැන් ඕගොල්ලන්ට display එකෙන් පෙන්වන්නේ ඒ Pansoid කියන website එක. මෙන්න මේ Pansoid කියන website එකේ තමයි මම අපේ intro video එක සරලව simple විදියට හදාගන්න try කරන්නේ. එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද අපේ මේ Pansoid කියන website එකට අපි ඉස්සෙල්ලාම යන්නේ කොහොමද කියලා. සුපුරුදු විදිහටම ඕගොල්ලෝ මෙතනදී පළවෙනියට යන්න ඕන Google එකට. Google එකට ගිහින් search එකක් දාගන්න ඕන Pansoid කියලා. Pansoid කියලා search එකක් දාගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට search result ගොඩක් open වෙනවා. මේකෙදි ඕගොල්ලෝ යන්න ඕන මෙන්න මේ උඩම තියෙන pansoid.com Pansoid site එකට. ඒකට ගිහින් click කරාට පස්සේ මේ විදිහේ interface එකට ඕගොල්ලන්ව අරන් එනවා. මෙන්න මෙතනදී අපිට පල්ලෙහාට scroll කරද්දි බලා ගන්න පුළුවන් වෙනවා. අපිට intro template ගොඩක් මෙතනදී දීලා තියෙනවා. මෙතනදී ඕගොල්ලෝ එකින් එකට scroll කරලා බලන්න ඕගොල්ලන්ට කැමති match වෙන template එක තියෙනවද කියලා. ඒ වගේම තමයි මේ Pansoid කියන නමට පහලින් අපිට මෙතනින් tab 4ක් දීලා තියෙනවා. ඒ tab 4දී අපිට trending කියන tab එකට ගියාට පස්සේ මේ දවස්වල ඒගොල්ලන්ගේ trending template ටික අපිට මෙතනින් දීලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන latest කියන එකට ගියාට පස්සේ ඒගොල්ලන්ගේ latest template ටික අපිට මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම top කියන තැනට ගියාට පස්සේ ඒගොල්ලන්ගේ top template ටිකක් අපිට බලා ගන්න පුළුවන්කම දීලා තියෙනවා. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. මෙතනදී අපිට intro template වලට අමතරව end screen පවා මෙතනදී download කරගැනීමේ හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. ඊට පස්සේ එහා පැත්තට ගියාට පස්සේ අපිට search bar එකක් දීලා තියෙනවා. මෙතනදී මේ search bar එකේදී අපිට ඕනම keyword එකක් අරදී search කරලා අපිට ඕන template එක ලේසියෙන් හොයාගන්න පුළුවන්කම මේගොල්ලෝ දීලා තියෙනවා. හරි. ඊට පස්සේ මම මෙතන trending tab එකට ඇවිල්ලා මම මෙතන trending list එකක් තෝරගන්නවා මගේ intro video එක විදිහට ඕගලන්ට හදලා පෙන්නන්න. හරි අපි මෙන්න මෙතන දීලා තියෙන ටියුටෝරියල් ටෙම්ප්ලේට් එක අපි පොඩ්ඩක් try කරලා බලමු. ඒක ඇතුළට ආවට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපි අරන් එනවා. මේකෙදි මෙන්න මෙතන දීලා තියෙනවා මේ Pansoid එකට මේ ටෙම්ප්ලේට් එක අප්ලෝඩ් කරගෙනගේ ඩීටේල් ටික. ඒ වගේම අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා මේක අප්ලෝඩ් කරපු දිනේ වගේම කී දෙනෙක් මේක ඩවුන්ලෝඩ් කරලා තියෙනවද කී දෙනෙක් මේකට ලයික් කරලා තියෙනවද වගේ දේවල් බලා ගන්න පුළුවන්කම මෙතනදී දීලා තියෙනවා. ඊට පස්සේ අපිට මේකේ අර්ථය තව දුරටත් අපිට අපේ intro video එක මේක හරහා කරගන්න අපි යන්න ඕනේ මේ එහා පැත්තේ තියෙන open into click මේක 2 කියන tab එකට ගිහින් click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහේ interface එකකට අරගෙන එනවා. මෙතනදී අපිට සාමාන්‍ය editing software එකක වගේම preview monitor එකක් timeline එකක් සහ ඊට එහා පැත්තෙන් tabs කිහිපයක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි වම් අත පැත්තේ තියෙන මේ tabs කිහිපයට ගිහින් බැලුවොත් එතනදී අපිට පෙන්වන්නේ tabs වලට අදාළ icon ටික විතරයි. ඒකට අදාළ නම් එතනදී සඳහන් වීමක් වෙන්නේ නැහැ. ඒත් මෙතන tab වල උඩම තියෙන tab එකට ගිහින් ක්ලික් කරත් ඔයාලට මෙතනදී මේ tabs වල icon වලට අදාළ නම් ටිකත් මෙතන display කරගන්න පුළුවන්. ඒ වගේම ඊට එහා පැත්තෙන් අපිට තවත් intros කිහිපයක් බලා ගන්න පුළුවන් වෙනවා. අපි මේ ගත්ත intro එක අපිට ගැලපෙන්නේ නැහැ, set වෙන්නේ නැහැ කියලා අපිට හිතෙනවා නම් අපිට මෙතනින් පහළට ගිහින් intro එකක් තෝරගෙන අපේ editing interface එකට දාගන්න පුළුවන්. මෙතනදී මම තවත් intro එකට යන්නේ නැහැ. මේ intro එකේ මෙහෙම අපි ගත්ත intro එකේ මෙහෙම තියාගෙන අපිට ඕන වෙනස්කම් ටික කරගමු. ඕගොල්ලන්ට ඕනකමක් තියෙනවා නම් intro එකක් අරගෙන
එතනදී ඉන්ට්‍රෝ එක සෙට් වෙන්නේ නැහැ කියලා හිතනවා නම් මෙතනින් ගිහින් වෙන ඉන්ට්‍රෝ එකකට චේන්ජ් වෙන්න පුළුවන්. හරි, ඊට පස්සේ අපි බලමු අපි ගත්ත මේ ඉන්ට්‍රෝ එක මොන විදිහේ එකක්ද කියලා ප්ලේ කරගෙන. මෙතන තියෙන මේ ප්ලේ අයිකන් එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට මේක ලයිව් ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේක මේ 3D විදියට මේ වෙලාවේ තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන මෙන්න මේ තියෙන ඇහැ වගේ තියෙන අයි මාක් එකට යනවා. අයි මාක් එකකින් ක්ලික් කරගත්තට පස්සේ මේක ඕගොල්ලන්ට සාමාන්‍ය වීඩියෝ එකක් විදියට ප්ලේ වෙනවා. එන්න ඒ විදිහට අපිට අපි ගත්ත මේ ඉන්ට්‍රෝ වීඩියෝ එක බලාගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මම මේ මෙනු බාර් එකට ගිහින් මෙනු උඩම තියෙන මෙනු එකට ගිහින් අපි බලමු ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද වෙන්නේ කියලා. අපිට මෙතනදී පළවෙනි මෙනු එක විදිහට දීලා තියෙන මෙතන ප්‍රොජෙක්ට් කියන මෙනු එක. මේ ප්‍රොජෙක්ට් කියන මෙනු එක යටතේ තමයි දැන් මේ වෙලාවේ මේ ඉන්ටර්ෆේස් එක තියෙන්නේ. ඒ කියන්නේ මෙතන තියෙන new project, load project, save project, upload to creations වගේ පොඩි දේවල් ටිකක්. මෙතන new project ගියාම ඔයගොල්ලන්ට project එක අලුත් කරගන්න පුළුවන්. load project ගියාම මේක render කරගන්න පුළුවන්. save project ගියාම මේක save කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් ටිකක්. ඊට පස්සේ අපි දෙවෙනි එකට ගියොත් දෙවෙනි එක විදිහට අපිට මෙතන දීලා තියෙන්නේ basics කියන icon එක. basics කියන icon එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට page එකක් open වෙනවා. මේකෙදි අපිට mainly වීඩියෝ එක resolution එක change කරගන්න පුළුවන්. දැන් මේ වෙලාවේ තියෙන 1920 1980 HD resolution එකෙන් මේක ඕගොල්ලන්ට 2K ඕන නම් 2K විදිහට 4K විදිහට වෙනකම් මේක resolution එක change කරගන්න පුළුවන්. ඒ වගේ මීට යටින් දීලා තියෙනවා frame rate එක. frame rate එක දැන් මේ වෙලාවේ තියෙන 30යි. මම මේක 60කට change කරගන්නවා. මොකද හේතුව මේ අපි කරන වීඩියෝ එක ස්මූත්ලි ප්ලේ වෙන්න ඕනේ හින්දා. මේකෙත් මේ ෆ්‍රේම් රේට් එක කවුරුවත් දන්නේ නැත්නම් ෆ්‍රේම් රේට් එකට තමයි කියන්නේ FPS අගය කියන්නේ. FPS අගය කියන්නේ තප්පරයකදී ප්ලේ වෙන්න ඕන පේජ් සංඛ්‍යාව. මෙතනදී පේජ් 30ක් තමයි මෙතන දීලා තියෙනවා. මම මේක 60කට වෙනස් කරගන්නවා. එතකොට තප්පරයක් ඇතුළත පේජ් 60ක් ප්ලේ වෙනවා. ඒ කියන්නේ අපේ වීඩියෝ එක හරිම ස්මූත් විදිහට ප්ලේ වෙනවා කියන එක. ඊට පස්සේ අපිට ඒකට යටින් බලා ගන්න පුළුවන් වෙනවා වීඩියෝ එකේ ලෙන්ත් එක. මෙතන දීලා තියෙන ලෙන්ත් එක විදිහට තප්පර 14.6ක් විදිහට. ඊට පස්සේ අපි මෙතන තියෙන සීන්ස් කියන ටැබ් එකට ගිහින් බලමු. සීන්ස් කියන ටැබ් එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ අලුත් පේජ් එකක් අර විදිහටම ඕපන් වෙනවා. ඊට පස්සේ මෙතනදී අපිට outdoor කියන එක යටතේ බලා ගන්න පුළුවන් වෙනවා sky land කියන ඔප්ෂන් දෙක. මෙතනදී sky කියන එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ විදිහට ආයෙත් ලිස්ට් එකක් එනවා. මේ ලිස්ට් එක කියන්නේ මේ ලිස්ට් එකේ එකින් එකට ගිහින් අපිට අපේ ටියුටෝරියල් වීඩියෝ එකට අදාළ තීම් එක චේන්ජ් කරගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ඒක සිද්ධ වෙන්නේ. මම මෙතනදී ඒකට තීම් කලර් එකක් ඇඩ් කරගන්න යන්නේ නැහැ. ඔයාලට පුළුවන් මෙතනින් අර විදිහට කැමති තීම් කලර් එකක් එකට ඇඩ් කරගන්න. ඊට පස්සේ තමයි අපිට වැදගත්ම කොටස එන්නේ. වැදගත්ම කොටස කියලා කියන්නේ අපේ මේ ඉන්ට්‍රෝ වීඩියෝ එකේ ටියුටෝරියල් කියන නම වෙනුවට අපේම කියලා නමක් මෙතනට ඇඩ් කරගන්න එක. ඒකට ඔයගොල්ලෝ යන්න ඕනේ ඔබ්ජෙක්ට් කියන ටූල් එකට. ඔබ්ජෙක්ට් කියන ටූල් එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහේ පේජ් එකක් තමයි ඕපන් වෙන්නේ. මේකෙදි ඔයාලා කරන්න ඕන මුලින්ම පොඩ්ඩක් පල්ලෙහාට ඔයගොල්ලෝ ස්ක්‍රෝල් කරගන්න ඕනේ. ඒ ස්ක්‍රෝල් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ටෙක්ස්ට් කියලා ඒක ඉස්සරහින් ටියුටෝරියල් කියලා ගහපු තැන් කිහිපයක් මෙතනදි පෙන්නනවා. මෙතනදි මම මේ ටියුටෝරියල් කියන නම වෙනුවට ඉන්ට්‍රෝ කියලා ටයිප් කරගන්නවා. මෙන්න මේ විදිහට ඉන්ට්‍රෝ කියලා ටයිප් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතනට ගියාට පස්සේ මේකේ ෆොන්ට් එකක් චේන්ජ් කරගන්න පුළුවන්. මේ විදිහට මම මෙතනදී මේකට ෆොන්ට් එකක් ඇඩ් කරගන්න යන්නේ නැහැ. ඒකම ඔයාලට මේ එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා. කලින් තිබ්බ ටියුටෝරියල් කියන නම ඩාර්ක් වෙලා ඉන්ට්‍රෝ කියන නම උඩට හයිලයිට් වෙලා පෙන්නනවා. ඒ කියන්නේ මේක යටින් තව අර අපි දැක්කා වගේම ටෙක්ස්ට් තියෙනවා. ඒ ටෙක්ස්ට් ටිකත් අපි මේ විදිහටම චේන්ජ් කරගන්න ඕනේ. මේක මම මෙහෙම තියාගන්න. මෙහෙම පල්ලෙහාට ආපුවම ඔයගොල්ලන්ට පේනවා තවත් අපිට දේවල් කීපයක් ඔප්ෂන් කීපයක් දීලා තියෙනවා. මම ඒව ගැන ඉන් ඩීටේල් කතා කරන්න යන්නේ. ඒවම එකින් එකට ඔයගොල්ලෝ දාලා එක්ස්පෙරිමන්ට් කරලා බලන්න. ඊට පස්සේ මම මෙතන දෙවෙනි ටෙක්ස්ට් කියන එක ඉස්සරහිනුත් ටියුටෝරියල් එක කියන එක අයින් කරලා මම මෙතනත් ඉන්ට්‍රෝ කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට චේන්ජ් වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ විදිහට මම ඉතුරු ටිකටත් මේ විදිහටම එකින් එකට ගිහින් ටෙක්ස්ට් ටිකට ටියුටෝරියල් කියන වචනේ අයින් කරලා ඉන්ට්‍රෝ කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේක පෙන්වන්නේ.
එතන මේ ඉන්ට්‍රෝ කියන එකේ ඩිස්ප්ලේ වෙනවා උඩ නිල් පාට නම තියෙනවා ඒක උඩින් තවත් වයිට් නමක් ගිහින් තියෙනවා සුදු පාටින් පෙන්වනවා. ඒක අපිට මෙතනට එච්චර මැච් වෙන්නේ නැහැ. මම ඒකින්ද මේක මෙතනින් අයින් කරගන්නවා. ඒක අයින් කරන්න ඕන ඕගොල්ලෝ මෙතනට ඇඩ් කරගත්තා වගේම ටෙක්ස්ට් එකෙන් ඉන්ට්‍රෝ කියන එක මෙතනදී උඩ ඉන්ට්‍රෝ කියන එක මේ විදිහට අයින් කරගන්න ඕනේ. අර දැක්කද? අන්න ඒ විදිහට අපිට අපේ සුදු පාට ඉන්ට්‍රෝ කියන වචනේ අයින් වෙනවා පෙන්වනවා. අපි ආයෙත් මේක ප්ලේ කරලා බලමු මොන විදිහකටද අපිට ඩිස්ප්ලේ වෙන්නේ කියලා. මේ විදිහට අපි හදාගත්ත ඉන්ට්‍රෝ එකට අපිට මෙතන මේ මියුසික් අයිකන් එකට ගියාට පස්සේ මියුසික් එකක් ඇඩ් කිරීමේ හැකියාව තියෙනවා. මේකෙදි ඕගොල්ලෝ මෙතන ඔඩියෝ ෆයිල් කියන එක ඉස්සරහින් සිලෙක්ට් කියන තැන ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට PC එකේ කොතන හරි ලොකේෂන් එකකට ගිහින් ඕන කරන මියුසික් එක හරි සවුන්ඩ් එක හරි මෙතනට අප්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ඊට පස්සේ අපි ඒක ප්ලේ කරලා බලුවොත් අපිට අපි අප්ලෝඩ් කරගත්ත මියුසික් එකත් එක්ක අපිට ඒක ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මේ වෙලාවේ මගේ මේ PC එකට මේ මයික් එක ප්ලග් කරලා හින්දා ඕගොල්ලන්ට සවුන්ඩ් එක ඇහෙන්නේ නැහැ. නැත්තම් මෙතන සවුන්ඩ් එක ඇඩ් වෙලා මෙතනින් ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හුඟක් වෙලාවට මම මෙතන රෙකමන්ඩ් කරනවා මෙතනින් මේගොල්ලෝ දීලා තියෙන මියුසික් එක පාවිච්චි කරන්න එපා ඕගොල්ලන් YouTube intro එක හදාගෙන ඉද්දි. හේතුව ඇවිල්ලා YouTube එකේ copyright claims ඕගොල්ලන්ට වදින්න තියෙන ඉඩකඩ වැඩි. මොකද හේතුව ඒකට copyright වදිනවා නම් අනිවාර්යෙන් ඕගොල්ලෝ පාවිච්චි කරන intro එකේ music එක තියෙනවා නම් ඒකට වදිනවා. ඒකින්ද ඕගොල්ලෝ හුඟක් වෙලාවට free music free site එකකින් download කරගන්න try කරන්න. මම කලින් වීඩියෝ එකේ කතා කරලා තියෙනවා pixabay කියන site එක හරහා කොහොමද music free download කරගන්න කියලා. ඒකේ card එක මම උඩින් දාන්නම්. ඒකේ හරහා ගිහින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ content එකට ඕන කරන music free download කරගන්න. එන්නේ මේ විදිහට මියුසික් එකක් ඇඩ් කරගත්තට පස්සේ ඊට පස්සේ අපිට පුළුවන් මේක රෙන්ඩරින් කරගන්න. මෙතන තියෙන පල්ලෙහා තියෙන ඉතුරු ටික ගැන මම මෙතනදී කතා කරන්න බලාපොරොත්තුවක් වෙන්නේ නැහැ. ඒක ඕගොල්ලෝම try කරලා බලන්න. ඊට පස්සේ අවසාන වශයෙන් මෙතන download කියන tab එකට ගියාට පස්සේ අපිට මෙතනදී mod එකක් select කරන්න එනවා. download your video කියලා පල්ලෙහා අපිට mod එකක් select කරන්න එනවා. එතනදී faster render, balance, good quality, extreme quality. එතනදී මම මේක mod එක balance mod එකේම තියාගන්නවා. ඊට පස්සේ අපිට ඩවුන්ලෝඩ් වෙන්න ඕන ෆෝමැට් එකත් මෙතනදී තෝරන්න එනවා. ඊට පස්සේ මම ඒකත් MKV වලම තියනවා. ඊට පස්සේ අපි start video render කියන tab එකකින් ක්ලික් කරගන්නවා. මෙන්න මේ විදිහට මෙතනදී ඔයාලා හදාගත්ත intro video එක මෙතනදී render වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී මේ render වෙන එකට ඕගොල්ලෝ හදාගත්ත වීඩියෝ එකේ size එකයි ඕගොල්ලන්ගේ PC එකේ capacity එකයි සෑහෙන දුරට බලපානවා මේ කොච්චර වෙලාවක් render වෙනවද කියන එක තීරණය වෙන්න. එන්නේ විදිහට render කරගත්තට පස්සේ ඔයාලට message එක your render is finished කියලා. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ හදාගත්ත මේ intro video එක කෙලින්ම download කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ මෙන්න මෙතන download your video කියන tab එකට. එතන ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේක මේ විදිහට download වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන තව message එකක් තියෙනවා thank for using Pansoid your download is starting. දැන් අපේ downloading එක starting වෙලා තියෙන්නේ. මෙතනින් පල්ලෙහාම බලා ගන්න පුළුවන් වෙනවා අපිට අදාළ අපේ intro එකට අදාළ වීඩියෝ ෆයිල් එක මෙතනදී download වුණා. ඊට පස්සේ මේකට ගිහින් ඩබල් ක්ලික් කරලා බලමු අපේ වීඩියෝ එක කොහොමද අපිට download වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට මේ දකුණුවත් පැත්තෙන් මේක වීඩියෝ එකක් විදිහට ප්ලේ වෙනවා. අන්න මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් තමයි අපිට මේ වෙලාවේ download වෙලා තියෙන්නේ. එන්න ඒ විදිහට තමයි ලේසියෙන්ම Pansoid කියන වෙබ්සයිට් එක කරා ඔයාලගේ channel එකට ඕන කරන intro video එක ලේසියෙන්ම හදාගන්නේ.
ඔයාලා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? අපි කතා කරමු පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මම සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල ඉන්නවා. ඒවා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක්ස් ටික දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහින් ෆලෝ කරලා සෙට් වෙන්න. ඒ වගේම තමයි තාමත් ඔයා channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාට ගිහින් subscribe button එක click කර subscribe කරලා මගේ වීඩියෝත් එක දිගටම touch එකේ ඉන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ජය වේවා.